ඔයාලා දන්නවද මම ටීවී හොයාගත්තම බලපු චැනල් එක මොකද්ද කියලා? හිරු ටීවී බං, හිරු ටීවී. ඔබ AI භාවිතා කරනවා නම් වැදගත් දේවල් වලට පමණක් භාවිතා කරන්න. වටේ ගිහින් ආවත් මට කමක් නෑ, කැටේ පුරවන් ආවත් මට කමක් නෑ. <laughs> මචන් අද බොමු. මං කොසු ලයිසන් එක ගත්තෝ. අයියා බබා ඔයා දැන් හොන්ඩා ජුලෝ වල වගේ පදින්නේ. අද උඹට මම හැන්දෙන් දෙන්නේ පරයා. ආවා මට පර්ට් දාන්න. මම මේක හැදුවේ නෑ. ගැලීලියෝ. මට පොලිස් සල්ලි දෙන්නේ නැති නිසා අරන් ආවා. <laughs> ශාස්ත්‍රයක් බැලුවා. අන්සතු වස්තුවක් ලැබෙනවා කියලා. මං බැලුවේ කාගේ ගෑණිද කියලා. ඌ මං මැරුණට පස්සේ මගේ මොලේ අරන් ගියා. ඔයාගේ මොලේ නැති යාළුවව ටැග් කරලා අහන්න එයා ළඟද කියලා. මේ ප්‍රොම්ප්ට් හදන පකයලා නිසා පුක ඇන ගන්නත් වෙනවා. මචං මම තමයි පයිතැගරස්. උඹලා ගණන් එහෙම හදද්දි මාව මතක් වෙන්නේ නැති නේද?.